රසල් දිනමින පුවත්පත අද සිය ප්‍රධාන සිරස්තලයේ වාර්තා කරන්නේ සාපෙළ ප්‍රතිඵල එනතෙක් පාසලේ මාස 3ක වෘත්තීය පාඨමාලා කියන කාරණාව ඒ අනුව පාසල් දහසකට අධිවේගී අන්තර්ජාල පහසුකම් ලබා දෙනවා කියලා කියන්නේත් අධ්‍යාපන ඇමතිවරයා සාමාන්‍ය පෙළ විභාගයේ අවසන්ව ප්‍රතිඵල ලැබෙනතෙක් මාස 3ක කාලය තුලදී දරුවන්ට පාසලේම වෘත්තීය පාඨමාලාවක් හැදෑරීමට අවස්ථාව ලබා දීමට රජයේ තීරණය කරලා තිනවා කියලා අධ්‍යාපන අමාත්‍ය ආචාර්ය සුසිල් ප්‍රේමචාත් මහතා සඳහන් කරනවා උසස් පෙළ හැදෑරීමක් සිදු නොකළද දරුවන්ගේ ඉදිරි වෘත්තීය ජීවිතය පිළිබඳ යම් සුරක්ෂිතතාවක් ලබාගත හැකි බව තමයි අමාත්‍යවරයා මේ අනුව පුරෝකථනය කරලා තියෙන්නේ කොළඹ බණ්ඩාරනායක ජාත්‍යන්තර අනුස්මරණ සම්මන්ත්‍රණ ශාලාවේ පැවති ලංකා ජර්මන් කාර්මික අභ්‍යාස ආයතනයේ ඩිප්ලෝමා සහ සහතික පත්‍ර ප්‍රදානය කිරීමේ අවස්ථාවට සහභාගී වෙමින් අමාත්‍යවරයා මේ බව සඳහන් කළ බව තමයි පුවත්පත වාර්තා කරන්නේ ඩෙලි නිවුස් පුවත්පතේ ප්‍රධාන සිරස්තලයකින් වාර්තා කරනවා 3 months skill training for those awaiting all-level results scale education minister adhyapana amatya susil premachand mahata sidukarna prakashaya e aakarin vartha karala tiyenawa